Running Lipka was in the battle of the bank. That's the end of Zatunu zatata pana denna pinata rata ranil kene keduwa karanera aran bara hisitaran tani nayakaya aawa veerayakwa veerayakira namak vinas keruwe mama meete issella hali gotta pamilla thiyeno rasvim pavattala thiyeno ada kiriyalle mai thuma nakitla pavithra hambai thumiyata vivachane kara dos kiwwa e wagema ithin e rasvimata ape ahaliya gotta handruwata awilla hitiya ඒ වගේම පවිත්‍ර වන්නියාරච්චි අමතුමිය රැස්වීම තියෙනකොට කිරියල්ලටත් විවේචනය කරා මටත් විවේචනය කරා. අද අපි ඔක්කොම එක වේදිකාවේ ඉන්නේ. ඇයි මේ වේදිකාවේ ඉන්නේ? මේ වේදිකාවේ ඉන්නේ රට බේරගන්න අපි එක් වෙන්න තීන්දුව කරා. එකතු වෙලා මේ රට ගොඩගත්තා. අවාසනාවකට මගේ මිත්‍ර අනුර කුමා දිසානායකයාත් ජනතා ජන බල වේගයත් ඒ වගේ මගේ නියෝජ්‍ය නායක හිටපු සජිත් ප්‍රේමදාස මහත්මයාත් සමග ජන බල වේගයත් මෙතෙන්ට එකතු වුණේ නැහැ. කිව්වා අපි එකට එකතු වුණේ හොරකම් කරන්න කියලා. ඒගොල්ලේ අපේයි එක වෙනසක් තිබුණා. අපි දේශප්‍රේමී. අපේ පක්ෂයට ලැබි වුණත් අපේ රටටත් අපි ලැබි වෙනවා. දේශපාලඥයෝ හැටියට මහ ජනතාවටත් අපි ලැබි වෙනවා. ඒ නිසා තමයි අපි එකතු වුණේ මේ වේදිකාවේ අද අපි කරපු වැඩ ගැනත් කරන්න ඒක ඉදිරියට ගෙනියන්න අපිට ජනවරමක් දෙන්න කියලා ඔබෙන් ඉල්ලා සිටින්න. ජන බල වේග දෙකක් තියෙනවා. කොච්චර වේගයෙන් ගියත් ජනතාවේ වේදනාව තේරෙන්නේ නැහැ. අපිට ඒ වේදනාව තේරුණා. මං ජනාධිපතිකම බාරගත්තදී මේ රටේ තත්ත්ව කියන්න උවමනා නැහැ. අපිට ඇත්ත වශයෙන්ම විදේශ විනිමය තිබුණ නැහැ. ඩොලර් මිලියන 100කට අඩුවෙන් තිබුණේ. එක දවසක් ඩොලර් තිබුණෙම නැහැ. මගේ ගෙදර එදා මම පිටරට යන්න එහෙම පාවිච්චි කරන නිසා මම ගෙදර ඩොලර් 2000ක් තිබුණා. එතකොට එදා මම ලංකාවට වඩා පොහොසත්. ඒත් අද ලංකාව මට වඩා පොහොසත්. ඒ තත්ත්වයට ගෙනාවේ. ජනතාවට ජීවත් වෙන්න අමාරු වුණා. එහෙනම් අපි ඔක්කොම එකතු වුණේ මගේ ඉල්ලීම උඩ ආණ්ඩුවක් හදන්න මේ තත්ත්වෙන් ජනතාව බේරගන්න. ඒ කාලේ ඔක්කොම අමාරුවෙන් ජීවත් වුණේ මම දන්නවා ඒක. සමහර විට මාසෙ පඩිය මදි වුණා. මම බැලුවා වාණිජ බැංකුවලට රත්තරම් බඩු උකස් කරලා තියෙන ගාන 2022 තිබුණ රුපියල් බිලියන 250 23 වෙනකොට රුපියල් බිලියන 500කින් වැඩි වෙලා තිබුණා. ඒක උනේ මෙතන විතරක් මේ බැංකුවල විතරක් දෙගුණයක් වුණා. උකස් තියෙන අනික් ස්ථාන බලන්න මේ අමාරු ජීවිතයක් ඔක්කොම ගත කරේ. ඒත් අපිට පුළුවන් වුණා මේක දියුණු කරන්න. අපි පියවර ගත්තා. ඒත් මම පිළිගන්නවා තවත් අමාරුවෙන් ජීවත් වෙන 125ක් ඉන්නවා. එයාට අපි සහන ලබලා දෙන්න ඕනේ. 2024 ආරම්භ කරේ රජයේ සේවකයන්ට රුපියල් 5000ක වැඩි කිරීමෙන්. ඒක අපි අප්‍රේල් මාසේ 10000ක් කරා. දැන් එතනින් අපි නැවතිලා නැහැ. අපි දැන් ජීවන වියදම හැටියට රුපියල් 25000ක් දෙනවා. අවම වැටුම වැඩි කළා තියෙනවා. 30000ක් කළා වැඩි කළා තියෙනවා. එහෙනම් අවම වැටුම 55000යි. සෙනීරත්න වාර්තාව අනුව මේ මුදල් දීලා තියෙනවා. කොහොමද ඒක කරේ? ඒකට 2024 වර්ෂයේ ඊට වඩා මුදල් තිබුණා. මම මේ ඔක්කොම කරේ පළමුවෙන්ම ඩොලර් බිලියන 76ක්. ඒක 84ට වැඩි වුණාම මල් අපි ළඟ තියෙන මුදල් වැඩි වුණා. අපි සහන දෙන්න පටන් ගත්තා. අන්න ඒකයි කරන්නේ. මොකද්ද අපේ ක්‍රමය? රුපියල ශක්තිමත් කරන්න සහන ලබලා දෙන්න. රුපියල ශක්තිමත් වෙන්න රුපියලේ වටිනාකම ඩොලරකින් බාල්දි වෙලා තියෙන 370ට වඩා ඉහළට යනවා 300ට යනවා මෙහෙම අපි හිමින් සීරුවේ 275ට යමු 260ට යමු ඊට පස්සේ සීග්‍රයෙන් අපේ රුපියල ශක්තිමත් වෙනවා ඒ කියන්නේ මේ 200 රුපියල 275 60ුණෙන් පස්සේ ඊට වඩා වේගයෙන් අපිට සහන ලැබෙනවා ඉතින් මේ කැලේ යන්න තියෙන වෙන මාර්ගයක් නැහැ උපයනට ජීවන බද්ද ඒකත් විශාල ප්‍රශ්නයක්. IMF සංවිධානය අපි එකඟ වෙලා තියෙනවා ඒක සංශෝධනය කරන්න උවමනායි කියලා. මූලික තීරණ අරගෙන ඉවරයි. අපි එක යෝජනාවක් දාලා තියෙනවා. ඒ අය තව යෝජනාවක් දාලා තියෙනවා. ඉතින් මේ යෝජනා දෙක සාකච්ඡා කළා. අපි එකඟත්වයකට ආවම ඒ නියම ගාන අපි මෙතන දැනුම් දෙන්න. මෙන්න අපි කරන්නේ. අද අපි ඉදිරියට යන්නේ කාරණා කීපයක් උඩ. පළමුවෙන්ම
මම එන්නේ ජනතාවගේ ජීවන වියදමට සහනයක් දෙන්න. වෙන මාර්ගයක් නැහැ. ඒ සහනේ දෙන්න ඕනේ. වෙන අය මොකද්ද කියන්නේ? අනුර කුමාර දිසානායකයි සජිත් ප්‍රේමදාසයි කියන බදු අඩු කරනවා කියලා. බදු අඩු කළා සහනයක් දෙන්න පුළුවන්ද? මම අහන්නේ ඒකයි. බදු අඩු කරාම අපේ ආදායම ආණ්ඩුවේ ආදායම අඩු වෙනවා. ඒ කොහෙන්ද ඒකට මුදල් හොයන්නේ? එතකොට උද්ධමනය ආපව වැඩි වෙනවා. අනික් අතට කියලා තියෙනවා තමන් දෙන සහන නිසා වියදම් වැඩි වෙනවා කියලා. ඉතින් මම අහන්නේ ආදායම අඩු වෙලා වියදම් වැඩි වුණාම මොකද්ද වෙන්නේ? 10%15% විතර ආදායම අඩු කරනවා. 10%15% විතර වියදම් වැඩි කරනවා. ඒතර ආදායම 100 නෙමෙයි 85. වියදම 100 නෙමෙයි 115. කවුද මේ මුදල් හොයලා දෙන්නේ? මේ මුදල් හොයන්න බැරි නම් මුදල් අච්චු ගහන්න වෙනවා. මුදල් අච්චු ගැහුවේ ගමන් මුදල් අච්චු ගහන එක IMF දිවිසුමෙන් නවත්තලා. ඒක අච්චු ගැහුවේ ගමන් මේ ගිවිසුම නැති වෙනවා. අපිට ලැබෙන මුදල් නැති වෙනවා. වෙන මාර්ග තියෙනවද? ඒකයි මම අහන්නේ. මම කැමති අනුර දිසානායක මන්ත්‍රීතුමයි අපේ විපක්ෂ නායකතුමයි මේ රටට කියනවා නම් කොහොමද ආදායම අඩු කළා බදු වැඩි කළා රුපියලේ වටිනාකම ආරක්ෂා කරන්නේ. එහෙනම් ඒ පාරේ යන්න තියෙන්නේ ආපහු ගෑස් නැති පාර තැනට, ඩීසල් නැති තැනට, පෙට්‍රල් නැති තැනට, ඒ වගේම බේත් නැති තැනට. මම අහන්නේ තමුන්නාන්සලේ තත්ත්වයට යන්න කැමතිද? කැමතිද? ආපහු බඩුමිල වැඩි කරන්න කැමතිද? එහෙනම් ඒගොල්ලෙන් අහන්න කොහොමද මේ සහන දෙන්නේ බඩුමිල වැඩි කරන්න නැතුව? වේදිකාවේ නැගලා අපිට බැනලා වැඩන්නේ. අපි මෙතෙන්ට එකතු වුණේ බුලත් කොලේ වෙන්න පුළුවන්, අත වෙන්න පුළුවන්, ඇතා වෙන්න පුළුවන්. ඒ ඔක්කොම අපි පස්සට දැම්මේ ඔබතුමන්ලා ජීවත් කරවන්න ඕන නිසා, ඔබතුමන්ලට ගෑස් සිලින්ඩර් ඕන නිසා අපි ගෑස් සිලින්ඩර් එකක් ගත්තා. අපි මෙතෙන්ට ආවේ එක කරුණක් කොට විතරයි. ඔබට සහනයක් දෙන්න, ඔබට අනාගතයක් දෙන්න. අනුර කුමාර දිසානායකටවත් සජිත් ප්‍රේමදාසටවත් ඒක කරන්න බෑ. ඔබේ අනාගතය ගැන හිතලා තමයි මම මෙතෙන්ට ඉදිරිපත් උනේ. ඉතින් මං එක ඉල්ලීමක් විතරයි කරන්නේ. ඔබේ අනාගතය ගැන හිතලා සැප්තැම්බර් 21 වෙනිදා ගෑස් සිලින්ඩර් එක ළඟින් කතරේ ගහන්න. ඒක නැකෙරුවොත් ගෑස් සිලින්ඩර් නැහැ කියලා මට බයින්න එපා.